මේ මංකොල්ල කාපු මුදල් එසේ මෙසේ මුදලක් නොවේ. සමහරු තනි පුද්ගලයෝ ඉන්නවා US ඩොලර්ස් වලින් බිලියන් එකකට වැඩි පොරකම් කරපු අය. හිතාගන්න පුළුවන්. මම දැක්කා US ප්‍රතිදන් කෙනෙක් ඉන්නවා ක්‍රූමන් කියනවා. මේ දේශපාලනය කියන දෙයින් හොඳ තක්කඩියක් මංකොල්ල කාරේ නොවේ නම් මොකද පණිවිඩය. ඇත්තටම La gente está muy loca. ආයිබන් නාගානන්ද කොඩිතුවක්කු මහත්තයා කතා කරන්න පුළුවන්ද? මේකවද කතා කරන්නේ මොකද කියන්නේ? මම අත්නායක් කියලා එක්කෙනෙක්. මම එතුමගේ පාක්ෂිකෙක් කතා කරන්නේ. මට එතුමට කතා කරන්න මොකද දැනගන්න ඕනේ? නෑ මේ දැන් බිසි ඉන්නවා. මේ වැටිකස් කරනවා. මේ අද ෆයිනල් ඩේ එකේ ඉඳන් මේ සාමතාව තියෙනවනේ මේ නොමිනේෂන්. නාමයෝ じゃ බාර දෙන්නේ නැහැ කියලා ආරංචි අක්කා ඒකයි මේ කතා කරේ. මේක බලාගෙන ඉන්නේ මම මේ ලයිව් එක රූපවාහිනියේ. ඔව් ඒක බිකෝස් අද තාම නොමිනේෂන් දාන්න නැතු වෙන්නේ මේක අපිට තාම අප්ලයි කරන්න නැති හින්දා ඒක තාම අපි නෙගෝෂියේෂන් වල ටිකක් කරනවා. ඒක ෆයිනලයිස් වෙනකම්. ඉතින් මට අපබාර දුන්නේ නැහැ නේ අපබාර දෙන්නේ ඊ මේ කවද දවල් 12 වෙනකම් ඔව් ඒක ඒකද අද අපි දානවා මේ ප්‍රෙස් රිලීස් එක පොඩ්ඩක් දැනගනි මොකද වුනේ කියලා අපි මොකද මෙන්න වංචා කරේ කියලා මේ තමන් ඉල්ලන්න අදහසක් තියෙනවා නම් මහත්තුරු මේ දැන් ඊ අපබාර දීලා ඔව් අප ඔව් එහෙම එහෙම තමයි තිබ්බේ නැත්තම් මේ මොකද දැනගනි මොකද වුනේ කියලා ඒක තමයි තාම අපි ෆයිනල් මේ ඔක්කොම තාම මේ ඔප්ෂන්ස් අපි තාම මේ ඩිසයිඩ් කරන්න මොකද කරන්න කියලා හැබැයි ඔයගොල්ලෝ දැනගනි මොකද අපිට අප දාන්න ඉද මේ දාන්නේ ඉඳලා මොකද වුනේ කියලා දැනගන්නේ මේ හවස් වෙද්දී හරි ආ නෑ මත මේ අපි සවුත් වෙලා ඉන්නේ එක මිනිස්සු ඉස්සරහා නිකන් අපි මේ නාගරන්ද මහත්තයා කතා කරලා ඒ පාර Facebook YouTube බරේ මේ තැන් වල ඒවට රණ්ඩු වෙලා මිනිස්සු එක මේ අරව මේව තැන් වල අපි ලැජ්ජ වෙනවා ඔව් ගෝවාට ලැජ්ජ වෙනවා කොහොමද හිතන්නේ මිස්ටර් නාගරන්ද ලැජ්ජ වෙලා තියෙන හැටි ඒකත් බලන්න හරි ඉතින් ඒක කොච්චර මේ දැන් එයා ගොඩාක් ලැජ්ජ වෙන හින්දා අපේ ලැජ්ජාව අපි පොඩි අඩු හින්දා ඒක අවුලක් නෑ විස ගන්න කියලා ඔව් එයාට ලැජ්ජ මේ මත නෙවෙයි එයාට මේ එපා වෙලා තියෙන මේ රටේ ඉන්න මිනිස්සු වැඩේ කරේ මාත් මේ අනේ තරහ වෙන්න එපා මේ මාත් එතන කවුද තනතුරක් තියනවද මොකද්ද කවුද දන්නේ මම කතා කරද්දී හරි නාගන්ද මාත්ේ හම්බුනම් මම කියන්නේ මම ඒ වෙලාව කතා කරා මේ මහත්තයර කියලා මම ඒක පුතා හරි ඔව් හරි දැන් අපි දැන් ඔය එකසරයක් ඔය වගේ සල්ලි එකතු කරා අපේ යාළුවෙක් රුපියල් 100 ගානේ මම කියලා මාත් රුපියල් 100 ඉල්ල ගත්තා ඊට පස්සේ මම ගිහින් ඉල්ල ගත්තා දැන් මේ පාරත් අපේ රටවල ඉන්න පුතාලා අපි ඔක්කොම ලෑස්ති කරා මේ ප්‍රංශ අරේ මේ අපි මගේ පුතා ප්‍රංශ වල දැන් අපි ඔක්කොම ලෑස්ති කරලා ඒ ඔක්කොම ඒක කරා දැන් මේ වේදනාවෙන් අපි කතා කරන්නේ ළමයින්ට මොන දෙන්න බෑ අපිට දැන් මෙතන මේ ප්‍රශ්නේ ඔව් මට ඒක තේරෙනවා මට තේරෙනවා හරිද මොකද ඔක්කොම ඩීටේල්ස් එක අද දවල් වෙද්දි මෙයා පබ්ලිෂ් කරනවා දැනත් ඔය මේ අපි මේ අපච්චිම ලියන ඔබ්ජෙක්ටිව්ස් කීපර් ඔක්කොම ඔල දැනගන්න මොනවද කියලා හරි ඩීටේල් දැම්ම කියන්න බෑ ඒක අපි ඇවිල්ලා ව්‍යවස්ථා වෙනස් කළා මේ රට එක රටක් ඔකද ඒක තමයි only මේ හිතන මිනිස්සු විතරයි මේ ඇක්චුලි චේන්ජ් එකක් කරන්න කියලා හරිද එයා විතරයි ඉතින් චේන්ජ් එකක් කරන්නේ ඒක මොකද දැනගන්න මේ මිනිස්සු අනිත් ඔය රිකවරි කියලා ඉතින් මොනාද කියලා දැනගනි අලුත්ද හරි නෑ නෑ මාත ඇක්චුලි ඇත්තටම අපිටත් හරිම මේ දුකයි මොකද අපි හසු වෙච්ච විදිහ මහත්තයා no people no don't know people don't know ඊට සාහෙන දුකක් තියෙන්නේ මේ ප්‍රශ්නෙට මට තේරෙනවා බල දොරටින් මම අපාචි ඔච්චර සැක්‍රිෆයිස් කරා කියලා හරිද මේ රටේ ඉන්න මිනිස්සුන්ට තේරෙන කමන්නේ මහත්තයා බලමු අද දවල්දී ඔක්කොම ඉන්ෆර්මේෂන් හරි හරි හරි